කට්ටියටම උපචල්ලත් එක ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අපි දැන් යන්නේ නාරම්පණ ඇතුළට ටිකක් දියාලි දෙකක් තියෙනවා. ඒ දියාලි දෙක පොඩ්ඩක් ඔබ්සර්ව් කරන්න යන්නේ. පොඩ්ඩක් නිරීක්ෂණය කරන්න, ඩිස්කවර් කරන්න. ගිහිල්ලා අතල්ලගේ නාලා හොඳ කැලේ මැද්ද යන්න දෙනවා. අපි බලමු යන ගමන් ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද යන්න දින පාර එහෙම. ඔයගොල්ලන්ට ඇවිල්ලා චිල් එකේ ආතල්ලගේ නාලා නිවාඩු ඇවිල්ලා රොටියක් කාලේ යන්න පුළුවන්. යමු එහෙනම්. ඉතින් අපි අපේ තැනට ඇවිල්ලා ඉන්නේ නාරම්පණ පාරේ අරත්තන කියන කිලෝමීටර් නාරම්පණ ඉඳන් කිලෝමීටර් 3ක් විතර එන්න ඕනේ අරත්තන පැත්තට. මෙතන ලොකු වංගුවක් තියෙනවා. මේ වංගුවේ තමයි නවත්තන්න ඕනේ. මේ වංගුවේ නැවතිලා මේ පොඩි පාර දිගේ තමයි අපිට යන්න තියෙන්නේ කැලේ ඇතුළට. විනාඩි 20ක් වගේ යන්න තියෙන්නේ. ඉතින් ගියාම තමයි ওই දියැල්ල හම්බෙන්නේ. අපි යන දැන් දියැල්ල. ඉතින් ඕගොල්ලන්ට අපි යන පාර බලා ගන්න පුළුවන් ටයිම් ලැප්ස් එකකින්. ටයිම් ලැප්ස් එක ගහන්න යන්නේ අපි ඒකත් එක්ක අපි දියැල්ලකදී හම්බෙමු. අපි මේ තාම දියලට යන ගමන් ඉන්නවා මෙතන දැන් යන ගමන් ආය යන ගමන් දෙවෙනි පාරක් ඉතින් එන දිය පාර තමයි මේ ගිහිල්ලා හුණුගඟට තමයි එකතු වෙන්නේ. හුණුගඟෙන් මහලිගඟෙන් මුහුදට එහෙමයි යන්නේ. ඔය ගල් පාර දිගේ උඩට යන්න තියෙන්නේ. අයිනේ යන්න තියෙන්නේ. ෂේප් එකේ යන්න ඕනේ. ලිස්සන සුළුයි. පය බුරුලෙන් තමන්න බෑ මේක තදින් තියලා යන්න ඕනේ නැත්තම් ලිස්සනවා. මේ සෑම් වීඩියෝ කරන ගමන් ඉන්නේ. ඔයගලන්ට යාගේ වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඒ ක්ලිප්ස් ටික සිනමැටික් විදිහට ගහලා හරි ප්‍රොෆෙෂනල් විදිහට ඒ වීඩියෝ ක්ලිප් එක හදලා තියෙනවා. ඒක බලන්න පුළුවන්. ඔයගලන්ට ප්‍රිවියු එක බලන්න පුළුවන් මගේ වීඩියෝ එකේ. ඒක ඔරිජිනල් වීඩියෝ එක මම ලින්ක් එක පල්ලෙහා දාන්නම්. එතකොට ඔයගොල්ලෝ ඒකත් ගිහලා බලලා ඒකට සපෝට් එකක් දෙන්න. හරි. මේක තරණය කරගෙන යන්න ඕනේ. එහෙම ගියා අතනින් පැන්නා එහෙම ගියා. හරිද? මල්ලා දැන් මෙතනින් ඇවිල්ලා මෙතනින් ගල් පැන යන්න තියෙනවා. හරිද? ගල් පැන නෙවෙයි ගල් උඩින් පැන යන්න තියෙනවා. හරිද? ගල් පැන. එතනින් මේක පැන්නා. අම්මෝ. මේක පැන්නා මෙතන උඩ නගින්නන්න එපා. ඒක ඉස්ස වැඩි. වැටරොත් හැම සද්ද කපෝටි ආවා. ලස්සන පොට් එක. මේක අස්සෙන් ඇවිල්ලා මේක අස්සේ හැංගිලා තියෙන තැන. ඒකයි. මෙතන තාම නොයිදුල්. ගොඩක් අය දන්නේ නැහැ. අපි කියනවා ඒ වුණාට ඕගොල්ලෝ ඒක වගකීම ගන්න ඕනේ. මේ ඔන්න පොට් එක. ගලකුත් තියෙනවා. මෙතන අර පැත්ත ඔන්න ඔය පැත්ත යටයි. ඒ පැත්තට වැඩ දාන්න යන්න එපා. නොදන්න අයියලා මල්ලිලා මේ පැත්තේ ආතල් එකේ ස්පායික් වගේ බහලා ඉන්න පුළුවන්. පට්ට ආතල්. උරා පොට් එක. හරිද? එනිද ඔයගොල්ලෝ මේ මං ඉස්සෙල්ලා කිව්වා වගේ සුන්දරත්වය විනාශ කරන්න එපා. මේ වගකීමක් අරගෙන ඕගොල්ලොම හිතලා ඒක මේ කරන්න ඕනේ. අපි කොච්චර කිව්වත් බෑ කට කැඩනකම් YouTube එක නෙවෙයි. කවුරු කිව්වා? තවම හිතලා කරන්න. එහෙනම් මේ තව තියෙනවා තව පොඩි වැඩ ටිකක් තියෙනවා පෙන්නන්න.
මේ හරි ගැඹුරුයි. එළිය පයින් දෙපා. ඇවිල්ලා මේ හරි සාමාන්‍ය අඩි 15ක් 20ක් විතර යටයි මේ කොන. හොඳම වැඩෝ ඉන්නවා තේත් පිටින් ඉස්කයක් ගන්න එපා. අර මඩ හරියට යන්නත් එපා රායින හරියේ. හොඳට ඕනම කෙනෙක්ට පොඩි දරුවෙකුට උනත් ඇවිල්ලා මෙතන විනෝදෙලා යන්න පුළුවන්. අපේ රටේ තියෙන සම්පත් අපිම පෙන්වන්න ඕනේ. ඇවිල්ලා විනාශ කරලා යන්න එපා. මතකයි නැත අරයි යන්න. ගෙන දේවල් එහෙම අරයි යන්න. දියල් බල් ඉවරයි. දැන් අපි මේ යන ගම. ඒත් ගල් දැන් නැගපියව බහින්නත් එපයි. ඒක බහගෙන යන්න ඕනේ. සෑම්ට නම් ගානක් නැහැ. සෑම් නිකන් කැලේ කොල්ල ජංගල් ටාසන් වගේ යනවා. මට එහෙම බෑ මම සයිස් නේ. උත් සයිස්. මම හිතන් ඉන්නේ එන බොඩි බිල්ඩර් කියලා. අප්පට. ආයි. ඒ පේනවනේ. අපි දරුපාර අස්කින් යන්න ඕනේ. ඔබ පල්ලෙහෙන් එන්න බෑ ලැජ්ජයින මට. අම්මු. එයා තොඩින් එනවා. බලන්නකො මං කියලා කට ගන්න හම්බුන්නේ නැහැ. එනවා ටින් එකක් පා වෙලා මේ පේනවනේ. මේ වැඩේ කරන්න එපා. ඇත්තටම හරි කනගාටුදායකයි මේ රටේ තැන් වලට වෙලා තියෙන දේවල් දැක්කම. පේනවනේ. හරි හිතට දුකයි. මේ මොනවා කරනද අපි හරි අරන් ගිහිල්ලා දානවා ඒක කොහෙට හරි. මම එකයි කිව්වේ ඕගොල්ලෝ එනවනම් මෙතන මතකයන් විතරක් කරා යන්න. මේ ඕගොල්ලෝ කියන දේවල් දාලා යන්න එපා. මේ තැන ඒ විදිහට රැක ගන්න උදව් වෙන්න හැමෝම. දැන් අපි දියල්ල බල් ඉවරයි. පොඩි දුරක් තියෙන්නේ. ඉතින් කැලේ ඇතුලේ පොඩ්ඩක් යන්න ඕනේ. මේ අවුලනේ හොඳ එක්ස්පීරියන්ස් එකක්. ගල්ලුඩින් ඕගොල්ලන්ට එන්ජොයි කරන්න ෆැමිලි එකක් එනවා නම් එහෙම එනවා නම් ඇත්තටම හොඳ තරක්. පොඩි වීකෙන්ඩ් ගෙටවේ එකකට ඇවිල්ලා මේ පැත්ත නුවර පැත්තම බලලා යන්න පුළුවන්. ඉතින් මේ වගේ තැනකට එන්න තමතක් කරන්න එපා. පොඩි තැන්. ඒක කවුරුත් නොදන්න තැන්. මේ පොඩ්ඩක් ප්‍රොමෝට් කරන්න හිතුනේ. ඉතින් අපි විතරක් ඉඳලා වැඩක් නැහැ නේ. ලංකා පුරාම ඉන්න කට්ටිය හැමෝටම තමයි මේ වගේ තැන් තියෙන්නේ. ඒ හින්දා මේවා බලලා සතුටු වෙලා මේ මං ඉස්සෙල්ලා කිව්වා වගේ මතකයන් විතරක් ඔක්කොම අරයි යන්න. මේ ගේන දේවල් මොකුත් දාලා යන්න එපා. දැන් දියල්ල බල් ඉවරයි. දැන් ගෙදර යන්නේ. අද වීඩියෝ එක ඔයගොල්ලෝ එන්ජොයි කරා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න පුප්පා channel එකට. තව ඉදිරියටත් මේ වගේ ගොඩක් වීඩියෝස් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මගේ සින්දු බලා ගන්න පුළුවන්. ඉස්සරහට එනවා. එතකොට බෙල් අයිකන් එක අර ගන්ටාර එකේ තියෙන කෑල්ල ඒක ක්ලික් එකක් දාන්න. එතකොට මගේ අලුතෙන් වීඩියෝස් ආපු ගමන් ඔක්කොම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් එතකන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම්